හෙලෝ ගයිස්, ඉතින් කොහමද ඔයගොල්ලන්ට? ඔන්න අදත් ගෙනාවා සුපිරිම ගේම් ප්ලේ වීඩියෝ එකක්. ඉතින් බං අද ගේම් ප්ලේ වීඩියෝ එකට ඉතින් ඩ්‍රයිවිං සිමියුලේටර් ශ්‍රී ලංකා ගේම් එක තෝරගත්තා. ඉතින් අද ගේම් එක ගාන්න නෑ. ඉතින් බං මේක තාම 3.3 වර්ෂන් එක තමයි තියෙන්නේ. 3.4 අප්ඩේට් එක ආවේ නෑ. මේක දැන්ට ආපු ලොකුම අප්ඩේට් එක තමයි මේක. ඉතින් බං ඉතින් වීඩියෝ එකක් තමයි අද ගෙනාවේ. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එක බලමු. ඉතින් බං පට්ටම සුපිරිම තැන් ටිකක් එනවා. ඉතින් අම්බන්තොට කතරගම ඉතින් සුපිරිම ඉතින් ඔෆ් රෝඩ් පැත්තකුත් තියෙනවා. ඉතින් මේක සුපිරියක් තමයි ගියේ ඈලි සුපිරිම පාරවල් ටිකක් තියෙනවා. ඉතින් බං අප්ඩේට් එක ආපු ගමන් වීඩියෝ එකක් ඉතින් මං ඉතින් වැටෙනවා. ඉතින් මං ඉතින් සුපිරිම වංගු තියෙන සුපිරිම තැන් තමයි පාරවල් ලස්සනයි. මේ සැරේ එන සුපිරියක් කරයි. ඉතින් මේ බස් ගරාජ් එකක් සුපිරියටම වෙනස් කරයි කියලා හිතෙනවා. ඉතින් DC Games ඉතින් සුපිරියක් කරනවා. ඉතින් මේ සැරේ නම් දැන්ට ආපු ලොකුම අප්ඩේට් වලින් මේක තමයි ලොකුම අප්ඩේට් එක. ඉතින් මේ සැරේ නෑ ඉතින් සුපිරියක් කරා. ඉතින් බං එහෙනම් අපි වැඩි කතා නෑ වීඩියෝ එක බලමු. ඉතින් බං මේ සැරේ එන අප්ඩේට් එක එක තැනක් නෙමෙයි තැන් ගොඩක් එනවා. ඉතින් සුපිරි ඉතින් බලන්න පේනවා ඇති. ග්‍රැෆික්ස් එහෙමත් පට්ටයි යනවා. ඉතින් වීඩියෝ එක සුපිරි. ඉතින් බං වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාපල්ලා. ඉතින් වීඩියෝ එකේ අදහස් එහෙම කමෙන්ට් කරගෙන බලලා චැනල් එකට අලුත් කෙනෙක් ඉන්නවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගන්නලා දන්න කෙනෙක් ඉන්න චැනල් ෂෙයා කරපල්ලා. ඉතින් බං වැටෙලනත් එක ඉතින් මේ අප්ඩේට් එක පට්ටයි. සුපිරිම ග්‍රැෆික්ස් තියෙනවා. වාම් පොල් ගස් තියෙනවා. ඉතින් බං මේ සැරේ අප්ඩේට් එක නම් පට්ට සුපිරියක් වෙයි කියලා මං හිතනවා. ඉතින් DC game ඉතින් මේ සැරේ නම් සුපිරියක්ම කරා. ඉතින් ඉතින් බං දැන්ට ආපු ලොකුම අප්ඩේට් වලින් නෑ දැන්ට ආපු ගේම් අප්ඩේට් වලින් මේක තමයි ලොකුම අප්ඩේට් එක. ඉතින් දැනුත් සුපිරි ඔෆ් රෝඩ් පැති එහෙම තියෙනවා යන්න පුළුවන්. ඉතින් බං සුපිරියක් තමයි ඉතින්. ගිය ඈලි හැම තැනම තියෙන ඉතින් මේ සැරේ ගේම් අප්ඩේට් එකකින් නම් වීඩියෝ ගොඩක් දාන්න පුළුවන්. ලස්සන තැන් තියෙනවා. ඉතින් වීඩියෝ එක දිගට වැටෙන්න පුළුවන්. ඉතින් ලස්සන ලස්සන තැන් තියෙන මේ වලට ගිහිල්ලා වීඩියෝ කරලා දාන්න පුළුවන්. ඉතින් බං හැමෝම බලන් ඉන්නේ මේ අප්ඩේට් එක ගැන තමයි. ඉතින් සුපිරියක් තමයි. ඉතින් සුපිරිම පාරවල් එක එක චෛත්‍ය එක එක තැන් තියෙනවා. කතරගම අම්බන්තොට අනේ තැනම තියෙන ඉතින් සුපිරියක් තමයි. එක තැනක් නෙමෙයි මේකට ඇඩ් වෙන්නේ. ඉතින් තැන් ගොඩක් ඇඩ් වෙනවා. සුපිරියක් තමයි මේ සැරේ නම් ඉතින්. ඉතින් බං කතරගම ගිහලා නැති උන්ටත් ඉතින් ගේම් එකකින් කතරගමට යන්න පුළුවන්. ඉතින් ලස්සනයි. ඉතින් සුපිරියක් තමයි. ඉතින් ලස්සනටම තියෙනවා. අලි ඉන්නවා. ඉතින් කඩවල් තියෙනවා. සුපිරි වංගු සෙට් එකක් තියෙනවා. ඉතින් සුපිරියක් තමයි මේ සැරේ නම්. ඉතින් බං ගරාජ් එකක් තියෙන සුපිරියටම වෙනස් කරයි කියලා ඉතින් DC game වලින් අපි හිතමු. මේ සැරේ නම් සුපිරියක් කරයි කියලා. ඉතින් බලන් උඹලට අලි පේනවා. අලියෝ එහෙම ඉන්නවා. ඉතින් කඩවල් තියෙනවා. මේ සැරේ නම් ඉතින් බං පාරවලුත් පට්ට සුපිරියක් තමයි. ඉතින් මේ සැරේ නම් අප්ඩේට් එක.